ලක්තිරණ පුවතකට එහා කී රටගෙන කුමක් දීර්ඝ කාලයක් අපේ රටේ පාලක කණ්ඩායම් විවිධ තිරපටවල ආවරණ වෙලා තමයි තමන්ගේ කැත කිලිටු පාලනය දියත් කරමින් තිබුණේ නමුත් ඒවට ආවරණ හැටියට පිරිසුදු නේද තිරයන් ඉලලා තිබුණා හැබැයි දේශ ලංකා දේශපාලනේ මේ නිමේෂය කියලා කියන්නේ ඒ සියලු තිර එලි කරමින් නේද විනාශ කරමින් සියල්ල එලිදරව්වෙමින් තිබෙන වෙලාව අපේ අමරකීර්ති සොහොයුරා කිව්වා ආර්ථික මායාව කඩාවැටෙමින් තිබෙන ආර්ථික මායාව විතරද මේ තාමත් කැත කිලිටි පාදඩ ත්‍රාඩ මේ පාලන කණ්ඩායම් අපේ රට පාලනය කිරීම සඳහා ප්‍රජාතන්ත්‍රවාදී යහ පාලනය යහපත් අපේක්ෂාවන් වැනි බොහෝ සංකල්ප අපේ රට ඉදිරිපත් කරා හැබැයි දැන් සිද්ධ වෙමින් තිබෙන කුමක්ද ඒ සංකල්ප සියල් තවදුරටත් ඒගොල්ලන්ගේ බලය ආරක්ෂා කිරීම සඳහා ප්‍රමාණවත් නොවී තිබේ එනිසා උන්ට සිදු වී තිබෙනවා ඒ සියල් තූතූ කොට විනාශ කොට දමන්න ඔවුන් විසින්ම ඔවුන්ගේ බලය වෙනුවෙන් ආරෝපණය කරලද සංකල්පයන් ඔවුන්ටමද නිර්ලජ්ජිත ලෙස බිඳ දමන්න සිදු වී තිබෙනවා එකක් ඔවුන් මේ පාලනයන්ගේ සුජාතභාවය ආරක්ෂා කරගත්තේ ප්‍රජාතන්ත්‍රවාදී කියන දවටනේ ඇතුලේ ප්‍රජාතන්ත්‍රවාදී වුන් මූලික කරුණු හැටියට ඉදිරිපත් කරා ඡන්දේ හරහා පාලනයන් පත් කර ගැනීම ප්‍රජාතන්ත්‍රවාදී මූලික අංග ලක්ෂණය තිබෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට යටත්ව නීති සම්පාදනයේ ජීවත් වීම තීන්දුව తీරන ගැනීම ප්‍රජාතන්ත්‍රවාදී අංග ලක්ෂණය තිබෙන අධිකරණ පද්ධතියට හිස නැමීම එහි ලබා දෙන තීන්දු තීරණ වලට අනුකූලව කටයුතු කිරීම ප්‍රජාතන්ත්‍රවාදයේ අංග ලක්ෂණය දැන් මොකද සිදු වී තිබේ ඔවුන් විසින්ම මේ මායාව අපිට ගොඩ නැගුවා අද ඔවුන්ට සිදු වී තිබෙනවා ඒ මායාව තවදුරටත් තමන්ගේ බලය පවත්වා ගැනීම සඳහා අදාළ නොවන දේ බවට පත් වී තිබෙනවා चंद अपिट मत की इतिहास देखा तिबिनवा चंद कल दापू एकदा समस्या असू देख एकदा समस्या असू देखे दि पवत्तन तिबिन मैति वरने कल दीम सदहा आंड कृ व्यवस्था संशोधन गिना हतरवि संशोधन एक अट्टिका क्रसवत मुकद एकदा समस्या हेत्तवे बलेट पत्तुनु आंडुट ජනතාව ජනවරම දීලා තිබුණේ අවුරුදු 5කට. මේ අවුරුදු 5කට ජනවරම ලබා දුන්නු නිසා 1975 දී ඒ කාලය අවසන් වී තිබුණා. නමුත් 1972 ජනරජ ව්‍යවස්ථාව ගෙනැල්ලා ඒ ව්‍යවස්ථාව සම්මත කරපු දිනේ සිට අවුරුදු 5කට වළංගු වී 77 පාලනය කියලා ඉදිරිපත් කළා. එනු 1975 ඉඳන් 1977 දක්වා අවුරුදු 5කට තිබුණු ජනවරම අවුරුදු 7ක් කරගත්ත විවස්ථාවේ වගන්ති ඇතුළේ අන්න ඒකට විරුද්ධව ඒ වෙලාවේ මට මතක බටහිර කොළඹ ආසනේ නියෝජනය කර ජේ.ආර්. ජයවර්ධන ජේ.ආර්. ජයවර්ධන මේ අනීතික දීර්ඝ කර ගැනීමට විරුද්ධව පාර්ලිමේන්තුවෙන් ඉල්ලා අස්සුණා 1975 අවුරුදු 5 සම්පූර්ණ වුණාට පස්සේ ඒ වෙලාවේ තිබුණු කේවල ඡන්ද ක්‍රමයේ අනුව අතුරු මැති වර්ණයක් තියලා නැවත ඔහු පාර්ලිමේන්තුවට ආවා. එතකොට ඊගෙන මොකද්ද ජනතාවගේ ජනවරමකින් තොරව පාලනේ දීර්ඝ කර ගැනීම පිළිබඳ ඔහුගේ තිබෙන ප්‍රජාතන්ත්‍රවාදයේ පිළිබඳ තිබෙන ඇල්ම බැල්ම ආදරය ඔහු පෙන්වුම් කරා මම ඒ ධූරේ දරන්නේ නැහැ කියලා. එනිසා 1977 ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට
ඊළඟ ඡන්දේ පැවැත්වෙන දින වකවානු ඇතුල් කරලා තිබුණා 1982 සැප්තැම්බර් මාසී ආසන්න දින වකවානුව තමයි 77න් පසු අවුරුදු 5 කල් පිරෙනවා මැතිවරණ පැවැත්වීම ඊට පස්සේ මේ 1982 තබන්න ඕන මැතිවරණයට ඔව් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට සංශෝධනයක් ගෙනාවා 82 සැප්තැම්බර් මාසයේ කියන දිනේ වෙනුවට ඔහු දිනයක් යෝජනා කරා 1989 අගෝස්තු 4 කියලා දැන් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ඇතුලේ තියෙනවා ඡන්ද දිනේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට ගෙනාවා ඡන්ද දිනය සංශෝධනය කිරීමේ යෝජනාව ඒ යෝජනාවට ශේෂ්ඨාධිකාරී කෙනෙක් ජනමත විචාරණයක් අවශ්‍යයි කියලා අන්නේ ජනමත විචාරණය තමයි අපි ජනප්‍රිය කලගෙඩි ලාම්පු සෙල්ලම කියලා කියන්නේ සාමාන්‍ය කලගෙඩි ලාම්පු සෙල්ලම කියලා කියන්නේ ඡන්දේ ඕන දෙපාද කියලා ඇහුව කෙනෙක් තමයි ඒක ටිකක් මේ ජනප්‍රිය නමුත් කරලා තිබෙන්නේ අර අර ව්‍යවස්ථාවට ගෙනාපු 4 වෙනි සංශෝධනයේට එකඟද නැද්ද කියන එක ඒ අනුව ජනමත විචාරණය සම්මත වුණා 89 අගෝස්තු මාසයේ 4 වෙනිදා දක්වා පාර්ලිමේන්තු කාලය දීර්ඝ වුණා අවුරුදු 2ට විරෝධය පාලා පාර්ලිමේන්තුට ආපු කෙනා නේද නැවත දීර්ඝ කාලයක් තමගේ පාලනය දීර්ඝ කරගත්තා හැබැයි ඒ ඡන්ද කල් දෙවීම ඇතුලේ තියෙන යම් සාධකයක් මොකද්ද ජනතාවගෙන් අහනවා අහපු විදිය හොඳද ඇත්තටම ඉඩකඩ සපයලා දුන්නද ඇත්තටම ජනතාවගේ තමගේ මතයද ප්‍රකාශ වුණේ ඒකද ගණනය කරේ කියන එක වෙන ප්‍රශ්නයක් හැබැයි ඒක ව්‍යවස්ථානුකූලයි ව්‍යවස්ථානුකූලයි නැවත පෞගේ කාලේ පළාත් සභාව අද අද අහෝ කියන්නේ ඉලවශෙන් ගතොත් නිකන් මැනේජ් නිකන් අතුරුදහන් වෙලා තියෙනවා පළාත් සභාව අතුරුදහන් වෙලා තිබෙනවා 2018 ඉඳන් දැන් අවුරුදු 5ක් අතර ගතොත් පළාත් සභාවක දූර කාලය දැන් අහුස් වෙලා තිබෙනවා එක දූර කාලයක් ඒක ඇති කරේ පාර්ලිමේන්තුවට ගෙනෙන ලද පනතකින් පළාත් සභා ඡන්ද ක්‍රමය වෙනස් කරා ඒ ඡන්ද ක්‍රමයට අනුරූපී වන පරිදි සීමා නීරණයක් ඇති කළ යුතු තිබෙනවා ඇති කරන ලද සීමා නීරණයට පාර්ලිමේන්තුව එකඟ වුණේ නැහැ ඒ සීමා නීරණය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරාට පස්සෙ පාර්ලිමේන්තුවේ සීමා නීරණය ප්‍රතික්ෂේප කරා ලංකාවේ පළවෙනි වතාවට ඒ සීමා නීරණ වාර්තාව ඉදිරිපත් කරේ වෙලාව පළාත් පාලන නැමැති ෆයිස මුස්තාපා තමන් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරපු පනතට තමන් විරුද්ධව ඡන්දෙ දුන්නා ඒක සීමා නීරණ වාර්තාවට හැබැයි එතකොට පළාත් සභා අහෝස් විලා පළාත් සභාවල පුරප් මේ ඡන්දෙ පැවැත්විය යුතුයි ඡන්දෙ පවත්වන්න ක්‍රමයක් තියෙනවා ඡන්ද නීතියක් තියෙනවා හැබැයි නීතියට අනුරූපී වන පරිදි කොට්ටාස නැහැ එහෙනම් ඒ ඡන්දෙ දැන් අතුරුදා හැබැයි ඒගොල්ලන්ගේ රාමුවෙන් බලුවොත් ඒක ව්‍යවස්ථානුකූලයි පාර්ලිමේන්තුවේ සම්මත කරපු යෝජනාවක් එතකොට දැන් පළාත් පාලන මැතිවරණය නේද කල්දමමින් තිබෙනවා. එතන මේකේ විශේෂයක් තිබෙනවා. එක ඡන්ද දිනේ ප්‍රකාශයට පත් කරලා තිබෙනවා. ඡන්දේ සඳහා නාම යෝජනා බාර අරගෙන තිබෙනවා. ඡන්දේ සඳහා ප්‍රචාරක වැඩ කටයුතු පෙබරවාරි 23 දක්වා දියත් වෙලා තිබුණා. ඒ කියන්නේ දින 35කට දින 45ක් තිබුණා. ඒ 45න් දින 33ක් විතර ගත වෙලා තිබුණා. ඊට පස්සේ මොකද කරේ? ඡන්දේ නතර වුණා. ව්‍යවස්ථානුකූලවද? මගෙන ආවරණයක් ඉස්සර ජේ.ආර්. ජයවර්ධන ව්‍යවස්ථාවට ගෙනෙලද සංශෝධනයක් කියන එකට ආවරණයක් දුන්නා. ඒ ඡන්ද කල් දාන්න. පළාත් සභා අහෝසි වෙන්න කියන්නේ මැතිවරණය අහෝසි වීම සඳහා පාර්ලිමේන්තුව ගෙනාපු නීතියක් කියන එක ආවරණය දුන්නා. තමන්ගේ බලය විවස්ථාව නීතිය කියන ඒවා ඇතුලේ ආවරණය කරගන්න පුළුවන්කම ලැබුණා. හැබැයි දැන් මොකද කරන්නේ? දැන් මැතිවරණ නොපැවැත්වීම කඩාකප්පල් කිරීම. මේ කඩාකප්පල් කරන්න. භාණ්ඩාගාරයේ ලේකම්වරයා කැඳවා ජනාධිපතිවරයා කියන සල්ලි දෙන්න පාකේ.
මුද්‍රණාලය අධිපති නීට කියනවා සල්ලි දෙන්නේ නැතුව ඡන්ද පත්‍රක ගහන්න එපා කියලා. ඔච්චර. එතකොට මොකද වෙලා තිබෙන්නේ? ඒගොල්ලොම තමයි මේ මැතිවරණ වලින් නියෝජිතයන් තෝරාපත් කරගෙන මේ ප්‍රජාතන්ත්‍රවාදී මූලිකම ලක්ෂණය. ජනතාව විසින් තමන්ගේ නියෝජිතයන් තමන් පාලනය කිරීම සඳහා තෝරාපත් කරගන්න නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදී තියෙනවා. මේ ආසියානු කලාපේ 1931 ඈත කාලයක සර්වජන ඡන්දේ ලැබුණු පාලනයක් අපිට තිබෙනවා කියලා විශාල මායාවක් අපිට හදලා තිබුණා. ඔව් ජනතාව තමන් විසින් තමන්ගේ නායකයන් තෝරාපත් කරගන්න ඕනේ. ඒක ප්‍රජාතන්ත්‍රවාදී මූලික ලක්ෂණයක් කියලා. ඒ විතරක් නෙමෙයි ඔවුන් එක කාලයක අපිට මතකයි අවුරුදු පතා ඡන්දේ තිබ්බා. මට මතකයි එක වෙලාවකදී කිලිනොච්චිය හමුදා විසින් අත්පත් කරගත්තු වෙලාවේ සුසිල් ප්‍රේමජයන්ත මං අතින් කිව්වා දැන් නම් ඡන්දයක් තියෙන හොඳ වෙලාව කිව්වා. ඒගොල්ලෝ ඒගොල්ලෝ මොකද කරමින් තිබුණේ? ඒගොල්ලෝ ඡන්දෙන් තමන්ට ජයග්‍රහණය ලබා ගන්න පුළුවන් අවස්ථාව වෙනකොට ඒගොල්ලොන්ට ඡන්ද තමයි උත්තරීතර. පසුගිය ජනාධිපතිවරණයෙන් පසුව ඒ ජනාධිපතිවරණ වේදිකාවේදී අපි වංචා දූෂණ ගැන අපරාධ ගැන තාජුද්දීන්ගේ ඝාතන ගැන කිත්නයාට පහර දීම පිළිබඳ විශාල ලෙස කතා කරා. ණය අරගෙන රට කඩා වැටෙන බව විශාල ලෙස කතා කරා. හැබැයි මැතිවරණයෙන් අපි 103ට අඩු වෙලා ඒගොල්ලෝ 69 ලක්ෂයක් ඡන්ද ගන්නවා. 69 ලක්ෂයක් ඡන්ද ගන්නකොට ඒගොල්ලෝ කිව්වා මොකද්ද? අපි පාර්ලිමේන්තුවේ කතා කරනකොට ඕගොල්ලෝ ඔය කියන ඒවා පහුගේ ඡන්දෙදි ඇති වෙනකන් ගම්මලට ගිහිල්ලා කිව්වා ගම්මල ජනතාව අනුමත කරලා නැහැ. ගම්මල ජනතාව ඕගොල්ලෝ 103ට බස්සව ඇත. ගම්මල ජනතාව අනුමතකට තිබෙන්නේ ඔවුන්ගේ ආර්ථික සහ දේශපාලන ප්‍රතිපත්ති. ඒ කියන්නේ මොකද්ද? මැතිවරණය උන් උපයෝග කරගන්නවා. ඔවුන්ගේ කැත කිලිටි නේද පාලනයන් සුජාතභාවයක් ගෙනීම දක්වා සුජාතභාවයට ලක් කරගන්න. හැබැයි ඒක ලක් කරගන්න පුළුවන් වෙන්නේ මොකක් වෙනකන්ද? කොයි දක්වා විතරද ඒගොල්ලන්ට ඡන්දය උත්තරීතර වෙන්නේ කවදා වෙනකන්ද? ඡන්දය තමන්ගේ සුජාතභාවය රැකගැනීමේ මෙවලමක් බවට පත් වෙනකම් විතරයි. සුජාතභාවය ආරක්ෂා කරගැනීමේ මෙවලමක් නොවනකොට ඡන්දය තව දුරටත් වළංගු නැහැ. ඡන්දේ ඡන්දේ කඩා කප්පල් කරනවා. දැන් 25 හරි පැහැදිලි දෙයක්. 25 ඡන්දනේ. දැන් ඒක දැන් තියෙන තත්ත්වය මොකක් නිසාද? කඩා කප්පල් කිරීම. ඒ කියන්නේ මොකද්ද? උන් මුහුණ දී තිබෙන අර්බුදයේ තරම අද අපිට පෙන්눔 කරනවා. ඔවුන්ගේම බලයේ සුජාතභාවය සඳහා ඔවුන් විසින්ම ගොඩනගලද මැතිවරණය ඔවුන්ටම මුහුණ දෙන්න බැරි තරමටම අර්බුදයේ තීව්‍ර වෙලා තිබෙනවා. ඔවුන්ගේ අර්බුදී දෙක ඔවුන් තමගේ පාලනයන් පවත්වාගෙන යාම සහ පාලනයන් ආරක්ෂා කරගැනීම සඳහා ප්‍රබලතම මෙවුලම මොකද්ද? ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. මම නුගේගොඩ රැස්වීමේදී ප්‍රකාශ කරා. ඒ කාලයේ අරගලේ වෙලාවෙදී මුංගුඩේ නුගේගොඩ රැස්වීමේදී ප්‍රකාශයක් කරා. දේශපාලනයේ එක් අවස්ථාවක් නිර්මාණය වෙනවා. ඒ දේශපාලනයේ අවස්ථාවන් විසින් විවස්ථා හුදු කඩදාසි බවට පත් වෙනවා කියලා. මේකට පාර්ලිමේන්තුවේදී මම දැක්කා. මේ විවස්ථාව කඩදාසියක් කිව්වා, විවස්ථාව ඉරන්න කිව්වා, විවස්ථාව තමයි උත්තරීතර. අලි සබ්රි, විජේදාස නේද, ඔය කේලි රමුක්කැල්ල, ඔගොල්ලෝ ඇවුණගේ දවස්වල කතා. මම කිව්වේ දේශපාලන සිද්ධාන්තයක්. දේශපාලන සිද්ධාන්තය තමයි දේශපාලන එක්තරා අවස්ථාවන් වර්ධනය වෙනවා, තවදුරටත් හුදු විවස්ථා කඩදාසි බවට පත් වෙන. ඒක ඒ හුදු කඩදාසි බවට පත් වෙන එක ඒක දේශපාලන සිද්ධාන්තයක්. ඒ වෙලාවදී උන් ප්‍රහාර ඉල්ල කරන්න පටන් ගත්තා. මොකද්ද? විවස්ථාව තමයි උත්තරීතර. විවස්ථාව එහෙම කඩන්න පුළුවන් කක් නෙවෙයි. කවද වෙනකන්ද? කවද වෙනකන්ද? විවස්ථාව ඇතුලේ ඒගොල්ලන්ගේ බලය ආරක්ෂා වෙනකම්. දැන් මොකද සිදුවී තිබෙන්නේ? දැන් සිදුවී තිබෙන දේ තමයි විවස්ථාව ඇතුලේ තමන්ගේ බලය ආරක්ෂා වෙන්නේ නැහැ. විවස්ථාව ඇතුලේ තමන්ගේ බලයට තරජනයක් ඇවිල්ලා තිබෙනවා. මොකද්ද? විවස්ථානුකූල ඡන්දේ තියන්න ඕන. එතකොට මම අර කලින් කිව්ව දේශපාලන සිද්ධාන්තය දැන් ඒගොල්ලෝ කරනවා.
ඒගොල්ලන්ට ඇති වී තිබුණා මොකද්ද ඒගොල්ලන්ගේ අර්බුදයේ විසින් විවස්ථාව හුදු කඩදාසියක් විතරයි ඊළඟ ඔවුන්ගේ මේ පාලනයන් ආරක්ෂා කර කියලා ඊළඟ එක තමයි අධිකරණේ උත්තරීතරයි ඒට යටත් වෙන්න ඕන එහි නියෝගයන් තමයි බලවත් එහි නියෝගයන්ට අනුව අපි කටයුතු කරන්න ඕන සල් විශාල මායාවක් අපි නිර්මාණය කරනවා මේක තමයි යහපත් සමාජ පැවැත්මක උත්තරීතරම ස්ථානය ඒ නීතිය පසඳනවා නේද කියලා අපිට මායාවක් ගොඩනගලා තිබෙනවා පහුගිය පෙබරවාරි මාසේ 10 වෙනිදා අර කර්නල්ගේ නඩුව ආවා චන්ද කල්දාන නඩුව ඒතර එතකොට විශාල සංවාදයක් ගොඩනැගුණා පෙබරවාරි මාසේ 10 වෙනිදා අධිකරණයේ නඩුව තියෙනවා ඒ නඩුවෙන් දෙන තීන්දුව දිහා අපි බලාගනිමු ඊට පස්සේ අපිට චන්ද වැඩ කටයුතු කරන්න පුළුවන් මෙතිවරණ කොමිසම පවා 10 වෙනිදාගෙන් පස්සේ අපි මොන හරි වැදගත් තීරණ ගමු නඩුවක් තියෙනවා ඒතර ඒගොල්ලෝ ඒගොල්ලන්ට උත්තරීතර වෙනවා අධිකරණයේ තීන්දුව අප්‍රේල් මාසේ 10 වෙනිදා නැවත ඒ නඩුව සමයි පෙබරවාරි මාසේ 10 වෙනිදා නැවත ඒ නඩුව පෙබරවාරි මාසේ 23 වෙනිදා ගන්නවා පෙබරවාරි මාසේ ඒ නඩුව මේ මාසේ 11 වෙනිදා කල් තියෙනවා එතකොට කියනවා අධිකරණය විසින් මේක වග විභාගයට ලක් කරලා ඉවර නැති බැවින් නේද මේ 11 දක්වා කල් තියලා මා දන්න මැතිවරණ කොමිසම ලෑස්තිලා හිටි මේ 11න් පස්සේ ඡන්ද දිනයක් කියන්න මේ 25 මොකද ඊට පස්සේ ඕලෙවල් විභාගේ තියෙනවා හරිද ඉතින් මේ 25 තමයි මැතිවරණ කොමිසම ලෑස්තිලා ඒතර මැතිවරණ කොමිසම ඒ වෙලාවේ මොකක් එක්කද ගැලපෙන්නේ අර කර්නල්ගේ නඩුවත් එක්ක මැතිවරණ කොමිසම සැලසුම් කළ දෙන ඡන්දය හැබැයි මාර්තු මාසෙ 3 වෙනිදා අධිකරණය තව තීන්දුවක් ලබා දෙනවා. ඒ තීන්දුව තමයි බහණ්ඩාගාරයේ ලේකම්වරයා විසින් පාර්ලිමේන්තුව විසින් මැතිවරණ සඳහා වෙන්කොට තිබෙන මුදල් රඳවාගෙන තිබීම අත්හිටුවන්. නීතිය එහෙම කතා කිව්වට ඇත්ත කිව්ව මොකද්ද? සල්ලි වෙන් කරලා දෙන පාර්ලිමේන්තුවෙන් බහණ්ඩාගාරයට ඒ සල්ලි ටික ඡන්දෙට දෙන්න. ඔක තමයි කිව්වේ. එතකොට දැන් මේ අධිකරණ තීන්දුව මොකද වෙන්නේ? ආණ්ඩුවේ බල න්‍යාය පත්‍රයත් එක්ක ගැටෙනවා. මාර්තු මාසේ 3 වෙනිදා තීන්දුව ආණ්ඩුවේ බල න්‍යාය පත්‍රයත් එක්ක සමපාත වෙනවා. එතකොට තීන්දුව උත්තරීතරයි අධිකරණ උත්තරීතරයි. මාර්තු මාසේ 3 වෙනිදා තීන්දුව පවතින ආණ්ඩුවේ බල න්‍යාය පත්‍රයත් එක්ක ගැටෙනවා ඊට පස්සේ මැතිවරණ කොමිසම 7 වෙනිදා අප්‍රේල් මාසේ 25 වෙනිදාට ඡන්දෙට දින නීම කරනවා අර තීන්දුව අනුව දැන් මොකද වෙන්නේ දැන් අධිකරණයේ උත්තරීතරයේ අධිකරණයේ තීන්දුවට ගරුකල යුතු වෙයි කියලා උන් අවධාරණය කරනවා කවද වෙනකන්ද අධිකරණයේ තීන්දුව తీරන තමන්ගේ බල න්‍යාය පත්‍රයත් එක්ක සමපාත වෙනකම් හැබැයි මාර්තු මාසෙත් 3 වෙනිදා තීන්දුව ඒගොල්ලන්ගේ බල න්‍යාය පත්‍රයත් එක්ක ගැටෙනවා. ඒතර මොකද කරන්නේ? පාර්ලිමේන්තුවේ යෝජනාවක් ගේනවා. මේ අධිකරණ තීන්දුව විසින් පාර්ලිමේන්තුවේ වරප්‍රසාද උල්ලංඝනය වෙලා. මුදල් බලයේ තිබෙන පාර්ලිමේන්තුවට 148 වෙනි වගන්ති අනුව. දැන් පාර්ලිමේන්තුව විසින් මුදල් බලය අධිකරණය පවරගෙන තියෙනවා. අධිකරණය දැන් සල්ලි නිදහස් කරන්න කියලා තීන්දුවක් දීලා තිබෙනවා. මේක පාර්ලිමේන්තුවේ වරප්‍රසාද උල්ලංඝනය කිරීමක් කියලා නඩු තීන්දුව දීපු නඩුකාරයන් පාර්ලිමේන්තුවට කැඳවන්න යෝජනාව සම්මත වෙනවා. දැන් ඒක වග විභාග කරනවා. දැන් වරප්‍රසාද කමිටුවට දැන් පෙරේදද කොහෙද රැස් වෙලා දැන් තීන්දුව ගෙන්නලා තියෙනවා. තීන්දුව පරීක්ෂාවට පාදින කරලා නඩුකාරය පාර්ලිමේන්තුවට ගේනවා. වරප්‍රසාද කමිටු හමු දැන් මොකද තර්කය? අධිකරණ තීන්දුව පාර්ලිමේන්තුවේ බලතල ඉක්ම පාර්ලිමේන්තුවේ බලතල වලට ගැටුමක් ඇති කරලා තිබෙනවා. ඒක අධිකරණයට ඇති බලයක් නෙවෙයි කියලා. ඇත්ත ගත්තොත් අධිකරණ තීන්දුව හරිම නිර්වචනේ මොකද්ද? මුදල් බලය තියෙන පාර්ලිමේන්තුවට. පාර්ලිමේන්තුව විසින් මුදල් නිදහස් කරලා තිබෙනවා. විධායකයෙ විසින් හිර කරගෙන තියෙනවා. නැත්නම් පාර්ලිමේන්තුවේ අධිකරණ තීන්දුව මොකද්ද? පාර්ලිමේන්තුව විසින් ලබා දෙන ලද මුදල් නිදහස් කරන්න කියලා අධිකරණ තීන්දුවක් සමයි බාණ්ඩාගාරයේ විසින් රඳවාගත් මුදල් පාර්ලිමේන්තුවේ සම්මත කොට
භාණ්ඩාගාරය රඳවාගෙන තිබෙන මුදල් නිදහස් කරන්න කියලා අධිකරණ තීන්දුවක් දෙනවා. ඇත්ත අර්ථයෙන් ගත්තොත් තීන්දුව පාර්ලිමේන්තුවේ බලය ශක්තිමත් කරලා තියෙනවා. නමුත් පාර්ලිමේන්තු වරප්‍රසාද කමිටුවට කැඳවනව නඩුකාරී. ඒ කියන්නේ මොකද්ද? අධිකරණ ස්වාධීනතාවය අධිකරණේ තීන්දුව తీරන වලට ගරු කිරීම අධිකරණේ තීන්දුව తీරන උත්තරීතර වෙන කවද වෙනකන්ද? ඒගොල්ලන්ගේ බලයට සමපාත වෙනකම් විතරයි. ඒගොල්ලන්ගේ බලයත් එක්ක ගැටෙන ඕනෑම මොහොතකදී අධිකරණ තවදුරටත් වළංගු සාධක නෙවෙයි. ඒවා හිස් ගොඩනැගිලි බවට පත් වෙනවා. ඒකද මේ පෙන්වන්නේ? මේ දවස්වල මේ දිගහැර නාටකෙ මේකනේ. විවිධ විනිසුරුවරන් විවිධ අවස්ථාවල පාර්ලිමේන්තුවට කැඳවලා තිනවා දැන්. ශිරාණි බණ්ඩාරනායක පාර්ලිමේන්තුවේ තේරින් කාර සභාවක් හමුවට කැඳෙව්වා. හැබැයි එය කැඳෙව්වේ අර වත්කම් බැරකම් ප්‍රකාශයේ සිද්ධ වෙච්ච ගනුදෙනුවක් පිළිබඳව. ලංකාවේ පළවෙනි වතාවට නඩුකාරයන් පාර්ලිමේන්තුවට කැඳවනවා නඩු තීන්දුවක් ගැන. නඩු තීන්දුවක් වගේ විභාග කරන්න කැඳවනවා. ඒකේ මුල සොනදරන්නේ තමල් රාජපක්ෂ. එයා වෘත්තියෙන් උප පොලිස් පරීක්ෂකවරේ. අම්මං මන්ත්‍රී වෙන කල මං කියන අමාත්‍යවරේ පස්සේ දරලා තිනවා නමුත් වෘත්තියෙන් උප පොලිස් පරීක්ෂකවරේ. දැන් මොකද කරන්නේ? ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවම් පාර්ලිමේන්තුවට. මම කියන්න හදන්නේ හරිද? මේ දේශපාලන නිමේෂය ඇවිල්ලා තවදුරට තමන්ගේ අර ප්‍රජාතන්ත්‍රවාදී බොරු සලුපිලි වලින් ආරක්ෂා කරගන්න බැරි නිමේෂයක් අද ඇවිල්ලා තිබෙනවා. ආර්ථිකයත් එහෙමයි. අර නිර්මාණය කරලා තියෙන අර අපි අමරිකී සෝද කිව්වේ ආහ මහ තොරණ බල්බ් ගහලා හදලා තියෙන තොරණ. ඒක දිහා බලාගෙන ආපු ගමන් මග මොකද වෙලා තියෙන්නේ? නේද? ඒ තොරන් දිහා පොලි මිදලා බලන්න වෙලා තියෙනවනම් නේද? ඒ තොරන් දිහා නේද ගෑස් ටැංකිය උඩ ඉඳගෙන බලන් වෙච්චි බයිසිකලේ උඩ ඉඳගෙන බලන් වෙච්ච තත්ත්වයක් නිර්මාණය. ඒ කියන්නේ මොකද්ද? ඒ මායාවන් සුණු විසුණු වෙලා ගිය. සමාජයක් හිටින ගත්තු විශාල යහපත් අපේක්ෂාවන් දීර්ඝ කාලයක් තිස්සේ මේ සමාජයට මේගොල්ලෝ නිර්මාණය කරා. 2019 යුද්ධය අවසන් වෙනකොට කිව්වා යුද්ධය තමයි අපේ රටේ මේ විනාශයේ ප්‍රමුඛතම සාධකය. යුද්ධය අවසන් වුණාට පසුව මේක ආසියාවේ ආශ්චර්ය බවට පත් වෙනවා කිව්වා. හැබැයි යුද්ධ තිබෙනවටත් වඩා ආර්ථික අර්බුදය නිර්මාණය එඳ මේ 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 සම මේ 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 සිස්ටම් එක පවත්වාගෙන යාමට සමත් වෙන අවශ්‍ය වෙන සමාජ සාධක කීපයක් තියෙන එක අවශ්‍ය මේ සිස්ටම් එකට. හැබැයි තවදුරටත් මේ සමාජ ක්‍රමය පවත්වාගෙන යාමට සඳහා ಉಪಯೋಗී වෙන සමාජ තත්ත්වයක්වත් ආරක්ෂා කරගන්න බැරි වෙලා තිබෙනවා. මා දැක්ක පහුගිය දා වාර්තාව මාධ්‍ය මේ පත්‍රයක පළ වෙලා තිබුණා. ගිය අවුරුද්දේ සියදිවි විහාන කර ගැනීම ප්‍රමාණය 3407යි කියලා. 3407ක් සිවිදි හානි කරගෙන තියෙනවා. ඉතින් ආසන්න වශයෙන් ගත්තොත් දවසකට 9 දිනක්. ඒ වාර්තාවෙම කියනවා 3407ක් සිවිදි හානි කරගත්තට 90000 ට්‍රයි කරලා තියෙනවා කියන්නේ. එක්ක එල්ලෙනකොට කඹේ කැඩුනානේ මොන හරි වෙලා ඉතුරු බේරුණා. 90000. දැන් සිවිදි හානි කර ගැනීම සඳහා උත්සාහයෙන් දරමින් තිබෙන 90000 තුන්දා සාරසිය හතක් සිවිදි හානි කරගෙන තියෙනවා. දැන් මොකද වෙමින් තිබෙන්නේ? මේ සමාජ සංස්ථාව ඔවුන්ගේ සීමාව ඇතුලේ බලය ආරක්ෂා කර ගැනීම සඳහාවත් අවශ්‍ය වෙන සාමකාමීත්වයක් ඔවුන්ට ආරක්ෂා කරගන්න බැරි වෙලා තිබෙනවා. ඒ බිඳ වැටෙමින් තිබෙනවා. අර්බුදයෙන් දෙවිලා තිබෙනවා. දැන් මේ සමාජ දෙහි ඇතුලේ ඔබට කියන්න ඔබ මේ විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් මහාචාර්ය වීම මේ ආර්ථිකය ඇතුලේ මේ සමාජ දෙහි ඇතුලේ යම් උසස් වටිනාකම් සහිත ජීවිතයක් කුරුමු වේ කියලා අපේක්ෂා කරනවා. විශ්වවිද්‍යාලයෙන් අවුට් වුණාට පස්සේ බැංකුවකට පැන ගන්න එක ටිකක් හොඳයි කියලා අපේක්ෂා කරනවා. මිතුවනි බැංකුවකට පැන ගන්න එක. මහා බැංකුවකට පැන ගන්න එක තමයි ලොකුම වැඩේ වගේ තිබුණා. මොකද තිබුණ නැද්ද? නේද? කස්ටම් එකට යන එක. විශාල අපේක්ෂාවක් තිබුණා. හැබැයි මා දැක්ක මොකද්ද? පහුගිය දවස්වල මහා බැංකුවේ උසස් නිලධාරීන්ට බෝඩ් එකක් අල්ලගෙන ඉන්න සිද්ධ වෙනවා. නේද? අපේ පඩිපත අපිට දෙන්න කියලා. විශේෂ ආචාර්යවරු මහාචාර්යන්ට බෝඩ් එකක් අල්ලගෙන ඉන්න වෙනවා. අපේ පඩිපත අපිට දෙන්න කියලා. මග වාර්තාවක් තියෙනවා බැංකු පද්ධතිය විතරක්. මට අනිත් ඒවා ගැරිම සංඛ්‍යා දත්ත නැහැ. බැංකු පද්ධතිය විතරක්. දැන් බැංකුව තමයි විශාල අපේක්ෂාවන් සහිතව මේ
අපේක්ෂාවන් ජීවිතයක් අපේක්ෂාවන් ගොඩනැගුණු රැකියාව 2021 පෞද්ගලික බැංකුවලින් 2479ක් විදායක නිලධාරීන් රට අත්තර ගොස් තිබෙනවා 2022 3683ක් විදායක ශ්‍රේණියේ රැකියාවලින් අත්තර තිබෙනවා ඒකේ විශේෂයෙන් ගත්තොත් මා දන්නා විදිහට වැඩිම ප්‍රමාණය NTB Nation Trust Bank එක 878ක් ගිය අවුරුද්දේ ඉහළ මැනේජ්මන්ට් එකකට දාලා දීලා තියෙනවා. ඒ කියන්නේ මොකද වෙලා තියෙන්නේ? වෛද්‍යවරයාට, විශ්වවිද්‍යාල ආචාර්යවරයාට, බැංකු කරුවට මේ සමාජය ඇතුලේ යම් සමාජ ස්ථාවරයක් තිබෙනවායි කියලා හැඟීමක් තිබුණු වෘත්තීය වේදින්ට තවදුරටත් නේද? මොකද මොකද මේ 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 සමාජයේ මේ සිස්ටම් එක පවත්වාගෙන වෘත්තීය සම්පත ඕන ඒගොල්ලන්ට. මේ බැංකු කරුවන් ඕන. මේ බැංකු කරුවන් නැතුවට ඒගොල්ලෝ ඒගොල්ලන්ට මේක පවත්වාගන්න බෑ. හැබැයි දැන් සිද්ධ වෙ තිබෙන්නේ මොකද්ද? तमाम विषय में तमंगे पैवत में संदर्भ सकस करती बने यांत्र नहीं पावा तमंट आरक्षा कर गंडे बेरी तार में आरबुद्यक निर्माण इलाज बिना इन सापी गोविया दीवरे या रेकिया विरेत तारुने आगे नकाता क्रीमें किसी पलक ने मुकदे इलाज बिन्नी में समाजे यांत्र ने पवत्ता आगे नियम संदर्भ सकस कर बित्ती में समाजे देह या अदा एक समाज क्रमे का ऐतिहासिक अवसान मैं कहते और दशक हेत्तवकट आसन नेद वेडी काले कपे रट गमन कर बिन तिबुनु समाज आर्थिक देह का अवसान मी तिबिन हेबे एक अवसान नुनाट ओ नितामत निदल्ले सामकामिले से वेदिकावें बहले आने उन अवसान दक्पो उत्साह करना तमंगे में आरक्षा कर गनी मिनी එනිසා තමයි වෘත්ති වේදින් තමන්ගේ වැටුපෙන් අතට ලැබෙන ප්‍රමාණයෙන් නේද වැඩි ප්‍රමාණයක් බද්දට කැපෙනකොට තමන්ගේ ජීවිතේ පවත්වාගෙන යන්න බැහැයි කියන එක මත පාරට බහින්න හදන මොකද කියන්නේ රැකියාවෙන් එළියනවා එළවනවා මත ගොඩක් ලිවනේ එළවනවා නේද රැකියාවට එන්න දෙන්නේ ඒවා කරන් ඒවා ඒගොල්ලෝ කියනවා ඒ කියන්නේ ඒගොල්ලන්ට මොකද වෙලා තියෙන්නේ වෘත්ති වේදියේ තමන්ගේ සාධාරණ සටනක්වත් ඉවසගන්න බැරි විදියට ඒකට නිසි පිළිතුරක් දෙන්න බැරි විදියට ඒගොල්ලෝ අර්බුදයට ලක් වෙලා තිබෙනවා විශ්වවිද්‍යාල ශිෂ්‍යින් පාරට බැස්සුත් ගන්න එක එක ලෙඩක්ද ම කැලණි විශ්වවිද්‍යාලේ අර අර මොකද නුවර පාර ගාවට එන්න දෙන්නේ නැහැ පොලිසියෙන් වට කරලා දානවා ඉස්සර නේද එක කාලයක් තියෙන කොතනද අපිට ලිප්ටන් වලට ඇවිල්ලා උද්ඝෝෂණ කරලා යන්න පුළුවන් නාපො හැබැයි දැන් කැලණි ගේට්ටුව ගාවින් ගන්නවා මොකද වෙලා තිබෙන්නේ तव दुरट जनता उद्घोषणे तमंग अदाहपत्कर तमंग विरोधे दिन प्रजातांत्रवादी सीमा इगलो तव तव दिगेली कर्मी तव तव कटिकर्मी इगलो ऐतर अर्बुदी अरे इगलो दृत्ति बेहल विश्वविद्यालय शिष्य बेहल देशपालन व्यापार बेसोत मेघ नैवत पोदू जनर बोट परवर्तन मेणम इन से गेट पहलट बैंड दिन तत्व निर्माण එනිසා මෙතන අර්බුද දෙකක් තිබෙනවා. මේක තමයි පොදුවේගත අර්බුද දෙකක්. එකක් මොකද්ද? සමාජයේ පුරවැසියන්ට තවදුරටත් මේ විදිහට ජීවත් වෙන්න බෑ කියලා පුරවැසියන්ට දැනෙනවා. පාලකයන්ට තවදුරටත් මේ විදිහට පාලනය කරන්න බෑ කියලා පාලකයෝ දන්නවා. දැන් මේක තමයි උඩින් සහ යටින් මතුවෙන අර්බුද දෙක. යටින් පතුලෙන් මතුවලා තියෙන අර්බුදය තමයි වෘත්ති වේදියට, ගොවියට, තරුණයට මේ කිසි කෙනෙකුට මේ විදියට තවදුරටත් ජීවත් වෙන්න බෑ කියලා පොදු ජනතාවට දැනෙනවා පාලකයට මේ විදියට තවදුරටත් පාලනය කරන්න බෑ කියලා පාලකයට දැනෙනවා ඒ නිසා ඡන්ද තියලා පාලනය කරන්න බෑ විවස්ථාවට අනුව පාලනය කරන්න බෑ අධිකරණ තීන්දුව වලට අනුව පාලනය කරන්න බෑ ජනතාවගේ සාමකාමී උද්ඝෝෂණයන්ට ඉඩ දෙමින් පාලනය කරන්න බෑ ඒ කියන්නේ මොකද්ද උඩින් සහ යටින් අද මේ අර්බුදය මෝරලා තිබෙනවා පාලකයාට මේ විදියට තවදුරටත් තමන්ගේ පාලනය පවත්වාගෙන යන නොහැකි වීමක් පොදු ජනයාට මේ විදියට තවදුරටත් ජීවත් වීමට හැකියාවක් නොමැති වීමක් තමයි අලුත් සමාජයක පරිවර්තනයක් නිර්මාණය කරන්නේ ඒ නිසා ලංකා මේ දේශපාලන නිමේෂය කියලා කියන්නේ
නව පරිවර්තනයකට අවශ්‍ය වෙන නේද විලිරුදාවෙන් පෙළෙන ගැබිනි මාතාවක් වගේ මේ වෙලාව ලංකාව මේක ඇත්ත හැබැයි මොකද වෙන්නේ මේ ලදරු කය ගර්භාෂම මිය යන්නත් පුළුවන් එහෙම නැත්නම් සීසරින් සත්කම් එකකින් බිහි කරන්නත් පුළුවන් එහෙම නැත්නම් ස්වභාවික දරු උපතකට විඩ දෙන්නත් පුළුවන් අපි වඩාත් කැමති ස්වභාවික දරු උපතකට පරිවර්තනයක් ලක් කරන්න ඒ නිසා තමයි අපි ප්‍රසිද්ධිය කියලා තියෙනවා රනිල් වික්‍රමසිංහ හිතන් ඉන්නවා අපි මීටර් 100 දුවන්නවා කියලා දැන් අපි ආවේ මැරතන් එකක් දුවන්න අපි පළමුව අටේ දිව්වා මාර්තු මාසේ 9 එයා බොරු වලක් කැපුවා එයා මර උගුලක් ඇටෙව්වා ඒ වටෙන් එයා දිනුවා දැන් දෙවෙනි වටේ දුවනවා අප්‍රේල් 25ට එයා මර වලක් අටවලා තියෙන්නේ බොරු වලක් කපලා තියෙන්නේ ඒ වටෙනුත් එයා දිනයි හැබැයි සහතිකයි අන්තිම වටෙන් හරි යා කුට්ටු කරගන්නවා මේ මැරතන් එක ජයග්‍රහණය කරන්නේ මේ රටේ පොදු ජනයාගේ නව පරිවර්තනය කියන්නේ එකට මොකද්ද අපි කරන්න අන්න ඒ සඳහා අවශ්‍ය වෙන ඉවසීම දේශපාලන උපාය උපක්‍රම මේ සියල්ල මම හිතනවා මේ වෙලාව වැදගත් කියලා එහෙම නැතුව ආවේගයට එහෙම නැත්තම් නේද එකට එක එයා කඩුව ගන්න කෙනෙකුට අපිත් කඩුව ගන්න එයා පොල්ලක් ගන්නකොට අපිත් පොල්ලක් ගන්න ඒකෙන් මේක බේර ගන්න බෑ ඒ නිසා අපි තාමත් විශාල ලෙස විශ්වාසයක් තබමින් තිබෙනවා මේ ගොඩනැගෙමින් තිබෙන ජනතා බලවේගය නිසා ජනතා මතයක් තියෙනවා දැන් අපි ඒක ජනතා බලවේගය බවට පරිවර්තනය කරන්න ඕන අන්නේ පරිවර්තනය කිරීමේදී මා හිතනවා ඒ වෙනුවෙන් ලියන්න ඒ වෙනුවෙන් අදහස් දක්වන්න ඒ වෙනුවෙන් අවශ්‍ය වෙන උපාය උපක්‍රම තීරීමේදී මා හිතනවා විශ්වවිද්‍යාලවල අධ්‍යයනයේ යෙදෙන පර්යේෂණවල යෙදෙන නේද අද්දකීම් තිබෙන ඔබ විශාල මග පෙන්වීමක් ජාතික ජන බලවේගයට ලබා දීවි කියන දැඩි විශ්වාසයක් අපිට තිබෙනවා මේක අපට පමණක් තනියම තරණය කරන්න පුළුවන් ගඟක් නෙවී අපි ඉස්සරහ තිබෙන්නේ මේක තරණය කරන්න නම් සියලු සමාජ කණ්ඩායම් මහා ජන බලයක් බවට පරිවර්තනය කළ යුතුයි එහිදී අද මෙතෙන්ට එක් රැස් වෙලා ඉන්න විශ්වවිද්‍යාල ආචාර්යවරුන් අනධ්‍යයන කාර්ය මණ්ඩල නියෝජනය කර සහෝදර සහෝදරියන් ඒ සියලු දෙනාටම විශාල කාර්යභාරයක් තිබෙනවා ඒ කාර්යභාරය වෙනුවෙන් ඔබ අපිට නේද අපි කියන අපි එකතුලා මේ කාර්ය සාර්ථක නිම කරමු කියලා ඉල්ලීමක් මට කරන්න තිබෙනවා කුමක් වෙනුවෙන්ද මේ විනාශකාරී ආර්ථික ක්‍රමයක් මේ විනාශකාරී ජන ජීවිතයක් මේ සියලු සාරධර්ම මා කියන්නේ අර බෞද්ධාර්ථයෙන් නෙවෙයි මිනිසුන්ගේ පොදු ගුණාංග යහපත් ගුණාංග මේ සියල්ල සුණු විසුණු කොට තෙමෙන මේ සමාජයත් යලි යතාවත් කිරීමේ අභියෝගයක් අපි හමු තිබෙනවා ඒ සඳහා ආර්ථිකය අපි දීර්ඝ කාලයක් මේ අනුගමනය කළ ද ආර්ථික ප්‍රතිපත්තිය රටකට විය හැකි සීලුම් පන්නේ විනාශයන් සහ සීලුම් පන්නේ විනාශකාරී අත්දැකීම් අපට අත්පත් කළ දීලා ඉවරයි ඒ නිසා අපිට නව ආර්ථික ගමනකට පෙර රට පරිවර්තනය කළ යුතුමයි එහෙම නැතුව මේ ඇති වී තිබෙන අර්බුදයෙන් අපිට සමනය වෙන්න බෑ ඉස් ඉදිරියට යන්න නිසා ඒ සඳහා නව ආර්ථික වැඩපිළිවෙලක අවශ්‍යතාවය සාය පිළිබඳ දැක්මක් යම් රාමුවක් අපි ඉදිරිපත් කළා තිබෙනවා ඒක පෝෂණය කරන්න පුළුවන් ඒකට අදහස් ඉදිරිපත් කරන්න පුළුවන් එවැනි නව ආර්ථික ගමනක් අපිට අවශ්‍යයි ඒ වගේම අලුත් ව්‍යවස්ථාවක් අපිට අවශ්‍යයි මේ විදායක ජනාධිපති ක්‍රමයේ කේන්ද්‍ර කරගත් පාලන ක්‍රමය අපේ රටට උචිත නැහැ විදායක ජනාධිපති ක්‍රමයේද හොඳ පාර්ලිමේන්තු ක්‍රමයේද හොඳ කියලා ඇහුවොත් නිර්පේක්ෂ වශයෙන් අපිට කෝකද හොඳ කියලා කියන්න බෑ හැබැයි 1978 ඉඳන් මේ අවුරුදු 45 අපේ රට ගමන කරලා තිබෙන විදායක ජනාධිපති ක්‍රමය යටතේ අපිට ඇතිතරම් හොඳින් පෙන්නුම් කරමින් තිබෙනවා මේ විදායක ජනාධිපති ක්‍රමය අපේ රට උචිත ක්‍රමයක් නොවන බව ඒ මොකක් නිසාද විදායක ජනාධිපති ක්‍රමය නරක නිසා නෙවෙයි ඒ විදායක ජනාධිපති පුටුවේ වාඩි වෙන තරම්
अपे रटे नायक दीवन नहीं अपे रटे नायक अंटे पुटुव बर वेडी पुटुव बर वेडी जे आर जयवर्धन किव मे पुटुवे वाडू नाम गहनी पिरिमिय करन्न पुलुवन पिरिमिय गहनी पिरिमिय करन्न पिरिमिय गहनी करन्न बेरी अणित ओक्कोम करन्न पुलुवन किव एन्न पेर महत्ता किव पिस्सेक वाडुनु मम वेद किला विच्चि देवल दक्कने एनिसा मम कियन्नी नेद දැන් ඔබල් දන්න දැන් ඔය ඔක තියෙනවා මේ අර අධිකරණයෙන් මේ නිදහස දීමේ බලය දීලා තිනවා. ඒක මොකද්ද? අධිකරණේ වරදක් වුණාම ජනාධිපතිවරයා නිදහස දීමේ බලය තිනවා. ඒක හරියටම ගැඹුරෙන් අධ්‍යයනය කරොත් එහෙම බලයක් ඕනවා. ඕනෑම අධිකරණයකදී ඒ වෙලාවේ තීන්දුව ලබා දෙන්නේ ඒ වෙලාවේ තියෙන සාක්ෂි මත. ශ්‍රේෂ්ඨ අධිකරණිත අවසාන වග විභාගයට ලක් කරලා තිබෙනවා. ඒ වෙලාවේ තියෙන සාක්ෂි මත යාට මරණ දඬුවම දීලා තිබෙනවා. වෝල්ටයා මීට දශක නේද සතවර්ෂයකට එකහමාරකට ඈත අතීතය කියලා තිනවා. අපරාධකරුවෙක් එළියේ ඉන්නවට වඩා නිවැරදිකරුවෙක් ඇතුලේ ඉන්න එක සාපරාධයක් කියලා. දැන් අධිකරණේ මතුවෙච්ච සාක්ෂි සාධක මත නිවැරදිකරුවෙක් ඇතුලේ ඉන්නවා. අන්න ඒ වගේ වෙලාවකදී පසුව අලුත් සාක්ෂි මතුනහම නඩු විභාගයට ලක් කරලද විනිසුරුවන්ගේ වාර්තාවක් ඇඳවා නීතිපති පාර්ලිමේන්තුවේ එකඟතාවය මත අරයට සමාව දීමේ බලයක් ජනාධිපතිවරයාට තියෙනවා. ඒක යුක්ති සහගතයි කියලා අපි හිතනවා. හැබැයි අපේ පාලකයන්ට බර වැඩි. අය රොයල් පාර්ක් එකේ එයා නිදහස් කිරීමෙන් පසු මතක මෛත්‍රීපාල සිරිසේන මෑතකදී කියලා තිබුණා. මට ඇවිල්ලා රතනහාමුදුරුව ඉල්ලුවා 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 ඒකයි මම නිදහස් කරේ. මම නම් සල්ලි ගත්තේ නෑ රත්නහාමුදුරු ගත්තත් දන්නේ නෑ කිව්වා. කිව්වේ ප්‍රසිද්ධි. අර මම නම් ගත්තේ නේ. ඉතින් ඒ කියන්නේ මොකක්ද? මෙවැනි බලයක් හොබවන්න තරම් අපේ රටේ නායකයන්ගේ මනස දියුණු නෑ. දියුණු නෑ මේ මිනිස්සු. එනි සමාහිතනවා. අපි විවස්ථා නීති සම්පාදනය කළ යුතු වන්නේ නේද පොදු නීතියක්, පොදු ව්‍යවස්ථාවක්. එනි සමාහිතනවා මේ විදායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන ලද නව නීති රාමුවකට අපේ රට පරිවර්තනය කළ යුතුයි. නීතිය කාටත් නේද ධනෙ තියෙනවද දුප්පත් පොහොසත්ද බේදී තොරව නීති ක්‍රියාත්මක රටක් අපිට අවශ්‍යයි. සිංහල දෙමළ මුස්ලිම් ජනයා අතර සමගි නිර්මාණය වෙන රටක් අවශ්‍යයි. ලෝකේ පිළිගන්නාලද රාජ්‍යයක් අපිට අවශ්‍යයි. අපි කවුරුත් පිළිගන්නේ නෑ. අපි ලෝකේ ඉස්සර කළු රටක්. මම හිතන්නේ අපිට මං හිතා රටවල් 22කට 23කට තමයි වීසා නැතුව එන්න දෙන්නේ. සැම්බියාව, සූඩානය, सिंगापुर रटवल एक असुपाट बीस लेकिन अभी लोके वे मेहमान रटक वे मन दात मुगद पदराज्य मंडल क्रीडा उल्ट गीप क्रीडी क्रीडा दह दिन लेकिन मुखद कलू रटक लोके अभिमान रट बोट पर्वतन इन सी मुलू अतिवार दिर्रतीन मेरा गुड़ नगण शक्ति वत्तिवार इवागेम तितमने तीन अनेकागन हितन अध्यात्म मिनी समाज कपिट अवश्य ये सद अध्यापने साहित्य कलावे ना पारिवर्तन कपिट अवश्य ऐन सापिट शुभ सिहिने अत्यन मेरा पीली बंद मे विनाशे अंत्य करा गमन करमें मे रटत मे समाज मेट वडा हुद निद आर्थिके संवर्धन सहित මිනිස් ජීවිතයේ උසස් මිනිස් ජීවිතයේ රසවින්දනය සහිත මිනිස් හැටියට ජීවත් වෙලා මරලා යන රටක් නිර්මාණය කිරීමේ මහඟු අපේක්ෂාව සහ බලාපොරොත්තු අපිට තිබෙනවා. අන්නේ අපේක්ෂාව බලාපොරොත්තු මායිතර මෙතන රැක්සලා එක් රැස්සලා ඉන්න ඔබ හැම දිනකට තියෙන අපේක්ෂාව සහ බලාපොරොත්තු ඒ සාර්ථක කර ගැනීම සඳහා අපි හැම දිනම එක්ව වැඩ කරමු කියලා ඉල්ලමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි හැම දිනකට. ලක් දෙරණ පුවතකට එහා කී රටගෙන කැක්කුමක්